අද මම කන්න යන්නේ ගොම. ගොඩක් දෙනෙක් මට කියලා තිබුණා ගොම එක්ක සීනි කන වීඩියෝ එකක් කියලා. ඔන්න ෂුගර් එකක් මං ගෙනල්ලා තියෙනවා. ගොම ගෙනල්ලා තියෙනවා. Come on, Dhanaraja. රත්ති රත්ති. Don't do this මචං. Yo. ඉන්නේ මිසස් රත්ති. එයා බලන්නේ නෑ, මොකද එයාට තරහ ගිහිල්ලාද දන්නෙත් නෑ. මේ වෙලාවේ ඩිස්ටර්බ් කරන එක හොඳ නෑනේ. හරි. අපි ගොමත් එක්ක සීනි ඉවර වෙනකන් කමු. මේ විදිහට උඩින් සීනි ටික ගානිෂ් කරගන්නවා. ගානිෂ් කරලා මේ විදිහට හොඳට අනාගෙන ෆීඩ් වෙමු. මාරම ටේස්ට් එකක් තියෙන්නේ. බලමු. ඒක වහපන්. මට බෑ ඒක බලන්න ඊයා බං. ඒ ෂෙයා කරන්න එපා ඒ. කනවද? එපා මට උත්තර තියාගන්න මොකද අයියා. ඔයාලා කනවද? අනේ පලයන්ම යන්න. හොඳ රොමැන්ටික් කවුලගේ පුක් ගඳක් එන්නේ. මිසස් කව්ගේ පුක් ගඳ එනවා. මාරම රොමැන්ටික් ස්මෙල් එකක්. ඉතින් ඉතින් අම්බෝ මේ මං ඇත්ත වීඩියෝ එකක්ද බැලුවේ? ඒක නම් ඇත්ත වෙයි ඇයිද කොහෙද? අනේ ඊ ඇත්ත වැඩක්ද ඒ වුනේ? ඈ. මුගේ වීඩියෝ දාන්න එපා කියලාත් කියනවා. ඉතින් මං මොනවා කරන්නද මං දැන් මෙයා විතරනේ තියෙන්නේ මේකේ. අයියෝ කක්කා පයින්නවා. මොන මුකුත් කියන්නත් බයයි ඒ වුණා නෑ. God damn. අම්බෝ අමාරු කරා ඒ වීඩියෝ එක අමාරු කරා. නෙල් moving on..